හෙලෝ මම චමිති ලක්ෂානි විජේසූරිය මම දැනට සෙන්ට්‍රල් ටෙක්නොලොජිස් කම්පැනි එකේ ඇසෝසියේට් QA එන්ජිනියර් කෙනෙක් විදිහට වර්ක් කරනවා. මම පාසල් ගියේ පාන්දුර බාලිකා මහාවිද්‍යාලයට. මම A level වලට කරේ බයෝ ස්ට්‍රීම් එකෙන්. නමුත් මට A level වලින් පස්සේ මගේ පාත් එක වෙනස් කරන්න ඕන වුණා. ඉතින් මම තීරණය කළා IGSE ආයතනයට සම්බන්ධ වෙලා මගේ කැරියර් එක බිල්ඩ් කරගන්න. එහිදී මට IGSE ආයතනය විසින් මනා අවබෝධයක් ලබා දුන්න මගේ කැරියර් එක සක්සස් කරගන්නේ කොහොමද කියන එක ගැන. ඒ වගේම GDSE ප්‍රෝග්‍රෑම් එක ගැනත් මට ලොකු අවබෝධයක් ලබා දුන්නා. මම GDSE ප්‍රෝග්‍රෑම් එක කරන්න පටන් ගත්තා. එහිදී මට තේරුණා මේ ප්‍රෝග්‍රෑම් එක හරිම ප්‍රැක්ටිකල් විදිහට IGSE එකේ ලෙක්චර්ස් වලින් උගන්වනවා කියලා. අවුරුද්දක් ඇතුළත ඉන්ඩස්ට්‍රි ප්ලේස්මන්ට් වලින් ඉන්ටර්න් කෙනෙක් විදිහට සෙන්ටර් එකට ජොයින් වුණා. මාස 6ක ට්‍රේනින් එකකින් පස්සේ මට පුළුවන් වුණා IT ෆීල්ඩ් එකේ සක්සස් වෙන්න. ඒ වගේම ස්ටේබල් වෙන්න. ඉතින් මම ඔයාලටත් රෙකමන්ඩ් කරනවා IGSE ආයතනයට සම්බන්ධ වෙලා GDSE ප්‍රෝග්‍රෑම් එක කරලා සක්සස් වෙන්න කියලා. ගොඩක් අය හිතාගෙන ඉන්නේ මේ වගේ ප්‍රෝග්‍රෑම් එකකින් පුළුවන් සොෆ්ට්වෙයාර් ඉන්ජිනියර් කෙනෙක් වෙන්න විතරයි කියලා. නමුත් මගේ ඉන්ට්‍රස්ට් එක තිබුණේ QA කෙනෙක් වෙන්න. ඒ නිසා මම මේ ප්‍රෝග්‍රෑම් එකෙන් ඇසෝසියේට් QA එන්ජිනියර් කෙනෙක් විදිහට සෙන්ට්‍රල් ආයතනයට ජොයින් වුණේ. ඇත්තටම IT ෆීල්ඩ් එකේ QA BA සහ තවත් ගොඩාක් පොසිෂන් තියෙනවා. ඉතින් ඒ වගේ ඔපචුනිටිස් තියෙන නිසා මේ වගේ පාත් එකක් තෝරගන්න ඔයාලට IGSE ආයතනය ගොඩක් වැදගත් වෙනවා කියලා මම රෙකමන්ඩ් කරනවා. Thank you.